සුබ දවසක් ඔයාලට. මේ වීඩියෝ එකෙන් අපි බලමු මේ කුෂන් කවර් එක මහන විදිය. කාලේ හැටියට ඇත්තටම හැම දෙයක්ම දැන් ගණන් ගිහිල්ලා තියෙන්නේ. ඉතින් හැම දෙයක්ම තමන්ගේ දේවල් කරගත්තාම ගෙදරට සෑහෙන මුදලක් ඉතුරු කරගන්නත් පුළුවන්. තමන්ට අවශ්‍ය දේවල් ඉතින් තමා දැන් මහ ගන්න එහෙම වෙලා තියෙන්නේ. ඉතින් මේ කුෂන් එක ඕනම කෙනෙක්ට මහ ගන්න පුළුවන්. අමාරුත් නෑ. ඒ නිසා සල්ලි දීලා ගන්න එහෙම ඕන වෙන්නේ නෑ. අනිත් එක මේකෙන් මේ අමතර ආදායමක් උනත් හොයාගන්න පුළුවන්. මේවා මහන්න ඉගෙන ගත්තාම කියන්නේ ගොඩක් වෙලාව ගත වෙන්න නිසා මේ බිස්නස් එකක් විදිහට මේක කරගන්න පුළුවන්. ඉතින් අපි වීඩියෝ එකට යමු. මේ කුෂන් එකේ ඩිසයින් එකට printed පටි 4කුයි normal printed නැති පටි වලින් 3කුයි අරගත්ත මොස්තරයට මේ පටියක් අඟල් 2.5ක් පළලයි. එතකොට අඟල් මේ අතට අඟල් දිග අතට අඟල් 27.5ක් වගේ තියෙනවා. පටි 3යි. මේකෙන් පටි 4යි. දැන් තියෙන්නේ මේකේ හොඳ පිටට තියලා මේක එකින් එකට මාරුවට මේවා මූට්ටු කරන්න ඕනේ. අඟල් කාලක විතර මැහුම් වාසි තියලා මේක හොඳ පිට තියලා මේ ඔක්කොම දිගටම මූට්ටු කරන්න ඕනේ. මේ කැලලට ඊට පස්සේ ආයෙත් printer රෙද්දක් මූට්ටු කරන්න ඕනේ. ඔය වගේ ඩිසයින් එක එන විදිහට මේ පටි මෙතන මේ පටි 7 මූට්ටු කරන්න ඕනේ. මේ විදිහට හොඳ පැත්ත තියලා මූට්ටු කරන්න ඕනේ. අඟල් කාලක විතර මැහුම් වාසි තියලා. මූට්ටු කරපුවම මේ විදිහට තියෙනවා. දැන් මේකේ මේ මූට්ටු තියෙන තැන මේව දිගටම අයන කරන්න ඕනේ. දැන් මේක මේ විදිහට හොඳට අයන් කරගත්තා. හොඳට මේ එතකොට තමයි මේ මැහුම් ඒව ලස්සනට තියෙන්නේ. දැන් මේකේ මේ විදිහට මූට්ටු කරගත්ත එක කපන්න ඕනේ. දැන් මේ මහගත් එක මේ අඟල් 12යි කාල. එහෙම නැත්නම් අඟල් අඟල් 12යි කාලයි. මෙහෙට අඟල් 12යි කාලයි.
අනිත් කැල්ලත් ඒ වගේම කපා ගන්නවා. ඊට පස්සේ මේක විකර්ණාකාර විදියට කපා ගන්නවා. දැන් මේකේ මේ ඩිසයින් එකක් වෙන විදිහට මේ විදිහට මෙහෙම මූට්ටු කරන්න ඕනේ. මෙහෙම මේ අඟල් කාලක මහුන් වාසි තියලා මේ දිගට මහන්න ඕනේ. මේකෙත් එහෙමයි. මේ විදිහට අඟල් කාලක මහුන් වාසි තියලා මහන්න ඕනේ. දැන් මේ දෙක මේ දිග අතර මූට්ටු කරන්න ඕනේ. දැන් මේකේ ගානට පැඩින් කෑල්ලක් කපා ගන්න ඕනේ. දාසයමාරක් 16 කාලක් විතර වගේ තියෙනවා. මේ පැත්තට අඟල් 16මාරක් 16 කාලක් වගේ තියෙනවා. දැන් මේකේ මේ ලයිනින් එකයි මේ පැඩින් එකයි මේකයි ටික මේ තුන එකට තියලා අල්පෙන්ටි ගහලා මේක වටේ මැහුමක් ගහන්න ඕනේ. ඊට පස්සේ දැන් මේකේ මේ පිටිපස්සේ මේකේ සයිස් එකට මේ තව අමුරෙද්දක් කපා ගන්නවානේ. මේ කපා ගන්නකොට මේකේ මේකේ මේ සිප් කුෂන් එකට සිප් එක අල්ලන්න පිටිපස්සෙන් නිසා මෙතන මම මේ අඟලක විතර තව මැහුම් වාසියක් තියෙනවා. මොකද මේ සිප් එක මෙහෙම මැදට අල්ලන්න ඕන නිසා අඟලක විතර මැහුම් වාසියක් තියෙනවා. එක දෙකට කපලා ගන්න. දැන් මේකේ සයිස් එකට සිප් එකක් ඕනේ. සිප් එක කපා ගන්නවා. අඟල් 17ක් විතර වගේ. මේ සිප් ෆුට් එක දාලා සිප් එක අල්ලන්න ඕනේ. දැන් මේකේ මේ හොඳ පැත්තට මේ සිප් එකේ මේ හොඳ පැත්ත තියලා මේ දෙකකට අල්ලන්න ඕනේ. දැන් මේකේ මේ කුෂන් එක වටේටම මේ විදිහට මේ අඟල් භාගයක මහුම් වාසි තියලා මේක මහගෙන යන්න ඕනේ.